හයි යනවා හැමෝටම. ඉතින් මගේ ඔන්න තවත් channel එකකින් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට ඉංග්‍රීසි ඉගෙන ගන්න බැරි කෙනෙක් ඉන්නවා නම්, ඒ වගේම ඉගෙන ගන්න ඕන කෙනෙක් ඉන්නවා නම්, ඉතින් ඔයාගේ දරුවෙක්ට වෙන්න පුළුවන් ඉංග්‍රීසි උගන්වන්න සාමාන්‍යයෙන් ඔයාලට මේක රුපියල් 2000 3000ක් යනවා මාසෙකට. මේ විදිහට ඔයාලට ක්ලාස් එකකට ළමයෙක් දැම්මොත් ඉතින් පන්තියකට සාමාන්‍ය දානවා කියන්නේ සාමාන්‍ය 2000 3000ක් යනවා අද කාලේ අනිවාර්යෙන් පන්තියකට. පන්තියකට යන්නේ නැතුව ඔයාලට මුල සිටම ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති නම් ඉතින් පල්ලෙහා තියෙන ලින්ක් එක මෙතනිනුත් ඔයාලට ලින්ක් එකක් දාන්න පුළුවන් වුණොත් දාන්නම්. නැත්නම් පල්ලෙහා ලින්ක් එක තියෙනවා, ලින්ක් එකෙන් යන්න, ලින්ක් එකෙන් ගිහලා channel එකට සෙට් වෙන්න. ඒ වගේම channel එක subscribe කරලා තියාගන්න. ඒ channel එක හරහා ඔයාලට ඉංග්‍රීසි මෙන්න මේ විදිහට ඉගෙන ගන්න පුළුවන් හැකියාවක් තියෙන. ඉංග්‍රීසි වගේම ඔයාලට ඉස්සරහට මේ විදිහට සිංහල වෙන්නත් පුළුවන්, විද්‍යාව වෙන්නත් පුළුවන්. ඔයාලට මේ හැම දෙයක්ම ඔයාලට නොමිලේ අරන් එනවා. ඉතින් ඔයාලට මේ දේවල් අනිවාර්යෙන් වැදගත් වෙයි. ඒක නිසා ඔයාගේ ළමයෙක් ඉන්නවා නම් සමහරට ඔයාට ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන නම් ඔයාටත් මේක වැදගත් වෙනවා. ඒ වගේම ඔයාලා ළමයෙකුට ඉංග්‍රීසි උගන්වන්න ඕන නම් ඒ channel එක මේ විදිහට subscribe කරලා තියාගන්න. ඔයාට හරියටම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතා ඉක්මනින්ම කාලයකදී, කෙටි කාලයකදී ඔයාට මේක නොමිලේ තමයි ඔයාට YouTube එක හරහා මේ විදිහට උගන්වන්නේ. ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා තියන්න ඒ channel එකත්. ඒක තමයි ඔයාට මේක අරගෙන එන්න ඕනේ කියලා හිතුනේ. ඉතින් ඔන්න ඔයාට නොමිලේ ඉතින් මම වෙනුවෙන් ඔන්න ඔයාලට පුළුවන් subscribe කරලා තියාගන්න. ඉතින් ඔන්න මම ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා දැන් ඔන්න ඉංග්‍රීසි ඉගෙන ගන්නත් ඒ වගේම අනිත් විෂයන් ඉගෙන ගන්නත් ඔන්න channel එකක් හදලා තියෙනවා. ඉතින් ඔයාලට මේක නොමිලේ තමයි හම්බ වෙන්නේ. ඉතින් නොමිලේ තමයි මේ දේවල් ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් තරම් ෂෙයා කරන්න, ඒ වගේම subscribe කරලා නැත්නම් subscribe කරන්න වගේ යාළුවෝ ඉන්නවා නම් යාළුවන්ටත් ඒ channel එක යවන්න. ඊට පස්සේ යාළුවන්ටත් ඒක වැදගත් වෙයි. ඉතින් මොකද ඉංග්‍රීසි ඉගෙන ගන්න නොමිලේ ලබා ගන්න පුළුවන් කියන්නේ ගොඩක් ලොකු දෙයක්. මොකද නැත්නම් ලොකු ගාණක් යනවා සාමාන්‍ය ඔයාලට මේ දේවල් ඉගෙන ගන්න ගියාම. ඒක නිසා ඔයාලට මුල සිටම ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන් හැකියාව තියෙන channel එකෙන්. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම සෙට් වෙන්න ඔයාගේ දරුවටත් මේක වැදගත් වෙයි කියලා තමයි මම අරගෙන ආවේ. එහෙනම් තවත් මේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.